ඔබට පැහැදිලි කරන්න පොඩි කොටසක් තියෙනවා. ඒ තමයි ගොඩාක් වෙලාවට මේ අපේ ඔළුවට ගිහිල්ලා තියෙනවා මේ බුදුහාමුදුරුවෝ සය අවුරුද්දක් බෝධිසත්වයෝ දුෂ්කර ක්‍රියා කරලා බුද්ධත්වයට පත් වුණා කියලා. මොකද්ද ඔළුවට ගිහිල්ලා තියෙන්නේ? සය අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කරලා බුද්ධත්වයට පත් වුණා. එතකොට නිකන් ඒකේ අර්ථය මොන වගේද යන්නේ? හය අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කිරීමේ ප්‍රතිඵලයක් ලෙස බුදු වුණා වගේ එකක්. ඒක නිවැරදි අර්ථයක්ද? ඒක සම්පූර්ණ වැරදි. නිවැරදි නෙමෙයි, සම්පූර්ණ වැරදි. ඒක මතක තියාගන්න. සය අවුරුද්දක් දුෂ්කර ක්‍රියාපිළිවෙතක් ඇතුලේ උන්වහන්සේ උත්සාහ කළා අත්තකිලමථානුයෝගය තුල විමුක්තිය හොයාගන්න. හැබැයි එයින් විමුක්තිය ලැබෙන්නේ නෑ කියලා තේරුණාම සිද්ධාර්ථ කුමාරයා ඒ අන්තෙන් නිදහස් වුණා. මජ්ඣිමා පටිපදා නේද? මධ්‍යම ප්‍රතිපදාවක් අනුගමනය කරන්න ගත්ත සෑම කරුණක් සම්බන්ධව. ඒ හින්දා පින්වතුනි කවදාකවත් ඔළුවට දාගන්න එපා, ළමයෙක්ටවත් කියලා දෙන්න එපා බෝධිසත්වයෝ බුදු වුණේ දුෂ්කර ක්‍රියා කරපු හින්දා කියලා. දුෂ්කර ක්‍රියා කරපු හින්දා වුණේ හය අවුරුද්දකට කල් ගිය එක විතරයි. තේරුණානේ? ඒක ඒ කියන්නේ තව කල් ගියා එච්චරයි වුණේ. නැතුව බුදු වුණේ නෑ දුෂ්කර ක්‍රියා හින්දා. මොකද ඒක හරියට අවබෝධ කරගන්නේ කියලා ඔබට යෝජනා කරන්නේ මිනිස්සු මේ වැරදි අවබෝධෙත් එක්ක ඔළුවට දාගන්නවා කවුරු හරි නිවන් මඟ පුහුණු වෙනවා නම් එයා අනිවාර්යෙන්ම කොහොම ඉන්න ඕනද? දුෂ්කර ක්‍රියා කරන මට්ටමේ කෙනෙක් විදිහට තමයි ජීවත් වෙන්න ඕන කියලා. දැන් ඔය ඇත්තෝ අපි කියමුකෝ දහම් මඟ පුහුණු වෙනවා. හොඳට බණ අහනවා, කල්‍යාණ මිත්‍රයෝ ඇසුරු කරනවා, භාවනා කරනවා, ධර්ම සාකච්ඡා කරනවා, ඒව ඔක්කොම කරගෙන යනවා. සිල් රකින්නවා. හැබැයි ඔබ මේ එළිය පහළියට යනකොට ලස්සනට ඇඳලා යනවා. හොඳ යාන වාහන පාවිච්චි කරනවා. එතකොට බලන් ඉන්න කවුරුවක්වත් ඔබ ධර්මයේ පුහුණු වෙනවයි කියලා පිළිගන්නවද? පිළිගන්නේ නෑ. ඔබ ධර්මයේ පුහුණු වෙනවා කියලා පිළිගන්න නම් මනුෂ්‍යයෝ බහුතරයක් හිතනවා ඔබ ලස්සනට අඳින එක නවත්තන්න ඕන නේද? සුව පහසු දේවල් පාවිච්චි කරන එක නවත්තන්න ඕන. අන්න එහෙම නැවැත්තුවොත් තමයි විශ්වාස කරන්නේ. දැන් හාමුදුරු කෙනෙක් වුණත් නිවන් මඟ පුහුණු වෙනවයි කියලා විශ්වාස කරන්න නම් ටිකක් ඉරිච්ච වගේ සිවුරු අඳින්න ඕන. නැත්නම් එච්චර පිළිගන්නේ නෑ එහෙම. මිනිස්සු හරි කැමති එහෙම මේ ඉරුණු කෑලි කපලා මූට්ටු දාපු සිවුරක් වගේ හාමුදුරු කෙනෙක් ඇඳන් යනවා නම් පුදුම විදිහට මිනිස්සු ඇත්තටම පහදිනවා. හාමුදුරු කෙනෙක් මේ සෙරෙප්පු එහෙම නොදා යනවා නම් මිනිස්සු හරි සතුටුයි. නේද? හරිම කැමති මිනිස්සු හරියට මේ පිළිගන්නවා. ඒක මේ දැන් මම වුණත් ඔය සමහර ලාවට සෙරෙප්පු දෙක වාහනේ තියලා මම බහිනවා. මේ අර පෙරහැරවල් වල වඩම්මන් යනවනේ ටිකක් දුර. ගම්වලට එහෙම ගියාම මං ගොඩක් වෙලාවට අර වැලි පාගන් යන්න තියෙන කැමැත්ත නිසා මම සෙරෙප්පු දෙක තියලා බහිනවා. එතකොට මිනිස්සු ටිකක් මේ ඕනවට වඩා මට ගෞරව කරනවා. බලන්නකො සෙරෙප්පු දෙකවත් නෑ. මේ සෙරෙප්පු දෙකක්වත් නැද්ද කොහෙද දැන්? ඒකට අපේ පන්සල් වල කියලා මේ ගමේ පන්සලේ හාමුදුරුවන්ගේ පළුව අරිනවා. මම සෙරෙප්පු දාන් යන්නේ නැතුව ඒ වෙලාවට බහින්නේ මට අර මම නිතරම වාහනේ ඉන්නේ. ලංකාවේ ඉන්නකොට නිතරම වාහනේ ඉන්නේ. ඒට මේ ට්‍රැවල් කරන. එතකොට මට අර ඇවිදින කොටසේ ගොඩාක් වෙලාවට මම චුට්ටක් අර පොළවේ පස් පෑගෙන වැලි පෑගෙන කැමති. ගොඩාක් වෙලාවට මං ඇවිද්දන් යන කොටසේ පාවඩ දානවා. එතකොට සෙරෙප්පු දාන්න ඕනි නෑ. තේරුණානේ? දැන් ඔය ඇත්තොත් මේ පාවඩ දැම්මේ නේ. එහෙම එකක් තියෙනවා. ඉතින් සෙරෙප්පු දාන්න යන්නේ නැති වුණාම හාමුදුරු කෙනෙක් හරි නිවනට ගොඩාක් ලං වෙච්ච කෙනෙක් විදිහට සලකනවා. දවල් 12ට විතර මේ තාර පාරේ යනවා නම් සෙරෙප්පුත් නොදා තවත් පහදිනවා. නේද? අන්න බලන්න මේ ගිනි කූට්ටක අවුවේ වුණත් මේ සායනාන්ත කොච්චර සිල්වත්ද? සෙරෙප්පු දෙකක්වත් නෑ. අන්න නියම නිවන් මඟ වඩන හාමුදුරුවරු කියලා පෙන්නනවා. හරිනම් මොලේ තියෙනම් කරන්න ඕනේ ඒ හාමුදුරුවන්ට අර බාට සෙරෙප්පු දෙකක් හරි අරන් දෙන්න ඕන. හාමුදුරනේ දියපට්ටයක් ආවොත් ඩයබටික් වැඩි නම් කකුල කපන්න වෙයි තුවාලේ ඕන කරගන්න. අනිත් එක මේ අපිරිසිදු දේවල් කොච්චර මේ මහ පොළොවට හෙලනවද නේද මිනිස්සු? කෙල දානවා. මල මුත්‍රා හෙලනවා. ඉතාම මේ ඇඟේ තැවරුණොත් බෝ වෙන්න පුළුවන් රෝග සහිත දේවල් පාරවල් වල තියෙනවද නැද්ද? තියෙනවා. ඉතින් ඒවා පාග පාග යන හාමුදුරුවන්ව වර්ණනා කර කර සතුටු වෙන බෞද්ධයෝ ඉන්නවා. ඒ මොකද ඒ මිනිස්සු හිතනවා එහෙම වුණොත් නිවන ඉක්මන් වෙනවයි කියලා. මා ඔබට යෝජනා කරනවා ස්වාමීන් වහන්සේලාට සෙරෙප්පු දෙකක් දාන්න බුදුහාමුදුරුවෝ අකැපයි කියලා නෑ. ස්වාමීන් වහන්සේලාට පාංශුකූල චීවරේ වගේම අතිරේක සිවුරු පිළිගන්න භාග්‍යවතුන් වහන්සේ තහනමක් දාලා නෑ, අතිරේක සිවුරු පිළිගන්න පුළුවන්. එහෙම පාංශුකූල සිවුරම මිනියක් ඔතලා තිබිච්ච රෙදි කඩම සිවුරක් විදියට පාවිච්චි කරන්න ඕනි කියලා එකක් නෑ. එහෙම ඉන්නවනම් ඒ ධුතාංග සමාදන් වෙලා. ධුතාංග සමාදන් වෙච්ච අය සුළු පිරිසක් ශාසනයේ අතීතෙත් ඉඳලා තියෙනවා, අදත් ඉන්නවා, එහෙම ඉන්න පුළුවන්. හැබැයි නිවන් දකින්න ධුතාංග අනිවාර්ය නෑ. අනිවාර්ය නෑ. එහෙම කවුරු හරි කියනවා නම් ධුතාංග අනිවාර්යයි කියලා ඒක මං දන්නේ මට නම් පිළිගන්න අමාරුයි. මොකද මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ධුතාංග දැරුවට සාරිපුත්ත මහ රහතන් වහන්සේ ධුතාංගධාරියෙක් නෙමෙයි. ආනන්ද තෙරුන් වහන්සේ ධුතාංගධාරියෙක් නෙමෙයි. මොග්ගල්ලාන මහ රහතන් වහන්සේ ධුතාංගධාරියෙක් නෙමෙයි. මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ධුතාංග සමාදන් වෙලා හිටියා. ඒක එක එක්කෙනාගේ ශක්‍යතාවය නේ පින්වතුනි. එක එක්කෙනාගේ ශක්‍යතාවය නිසා කිසිම ස්වාමීන් වහන්සේ කෙනෙකු ගිහියෙකුගේ අවබෝධය පිළිබඳව මේ ඒ ඇත්තන්ගේ බාහිරින් නම් නිගමනවලට එන්න එපා කියලා මං යෝජනා කරනවා. අර මිගසාලා සූත්‍රය අහලා තියෙනව නේද? මිගසාලා කියන්නේ කාන්තාවක්. මිගසාලා. ඇයගේ තාත්තා මිය ගියා. මිය ගියාම භාග්‍යවතුන් වහන්සේ ඒ අවස්ථාවේ ප්‍රකාශනයක් දේශනාවක් සිදු කළා. මිගසාලාගේ මේ පියාණන් සකෘදාගාමී ඵලයට පත් වෙලා හිටියේ. ඔහු අසුවල් භූමියේ උප්පත්තිය ලැබලා ඉන්නවා කියලා. අසුවල් තැන. අසුවල් භවයේ ඉපදුණා. එතකොට මිගසාලාගේ බාප්පත් මිය ගියා. භාග්‍යවතුන් වහන්සේ එතුමාගේ අභාවයෙන් පසුවත් ඒ විදියම දේශනාවක් කරා. මොකද්ද කරපු දේශනාව? මෙතුමත් සකෘදාගාමී බවට පත් වෙලා හිටියේ. එතුමත් අසුවල් තැන අසුවල් භවයේ උපදිලා ඉන්නවා. ඔය ඇත්තෝ විශ්වාස කරනවද? මිගසාලාට හිත නරක් වුණාද නැද්ද? හිත නරක් වුණා. මිගසාලාගේ හිත නරක් වුණා. මොකද උනේ? මිගසාලා ඇහුවා ආනන්ද හාමුදුරුවන්ගෙන්, ස්වාමීනි මගේ තාත්තා බ්‍රහ්මචාරී. මගේ තාත්තා සම්පූර්ණ කාමයෙන් අයින් වෙලා හිටියේ මැරෙනකම්. හැබැයි මගේ බාප්පා සම්පූර්ණ කාමයෙන් අයින් වෙලා හිටියේ නෑ. කොහොමද දෙදෙනාම මිය ගියාට පස්සේ එකම ඵලය ලැබුවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ? ආනන්ද හාමුදුරුවන්ට පින්වතුනි ඒකට උත්තරයක් තිබුණේ නෑ. ආනන්ද හාමුදුරුවෝ සඳහන් කළා, නැගණියනි ඒ පිළිබඳව පිළිතුරක් දෙන්න තරම් මම සමත් නෑ, මං භාග්‍යවතුන් වහන්සේගෙන් විමසන්නම් කියලා. භාග්‍යවතුන් වහන්සේ ඒ වෙලාවේ පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ ගාවට ඇවිල්ලා ආනන්ද හාමුදුරුවෝ ඇහුවම මේ මිගසාලා කියපු කතාව, බ්‍රහ්මචාරීව ඉඳපු මේ තාත්තත් සකෘදාගාමී නම්, බ්‍රහ්මචාරීව නොඉඳපු බාප්පත් සකෘදාගාමී නම් ඒකේ මොකද්ද සාධාරණත්වය? භාග්‍යවතුන් වහන්සේ වදාළා, පින්වත් මිගසාලා, මේ ආනන්ද, මිගසාලාට හෝ ඔබට ඔබගේ ඥානය ප්‍රාමාණික නෑ පුද්ගලයෙකු පිළිබඳව ඔහුගේ ආධ්‍යාත්මික මට්ටම පිළිබඳව නිගමන දෙන්න. ඒ හින්දා පින්වතුනි මං ඔබට යෝජනා කරනවා එවැනි නිගමන දෙන්න නම් ඒ නිගමන දෙන කෙනා ලොවුතුරා බුදුරජාණන් වහන්සේ නමක් හෝ ඊට සමාන නුවණක් දියුණු කරපු කෙනෙක් වෙන්නම ඕනි. ඒ නිසා කාගේවත් ගිහියෙක්ගේ හෝ පැවිද්දෙකුගේ මේ බාහිර ස්වභාවය මත විමුක්තියේ තරම තීරණය කරන්න යන්න එපා. අවබෝධයේ තරම තීරණය කරන්නට යන්න එපා. සීලයේ තරම තීරණය කරන්නට යන්න.